අයිබෝවන් සුබ දවසක් කියලා ආදරෙන් පිළිගන්නවා Kavi Home Recipes YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ තවත් Gowa recipe එකක්. මේක ගොඩාක් රසයි. Gowa වලට අලයි බිත්තර එකතු කරලා මේ විදිහට හදලා බලන්න. ගොඩාක් රසයි. ගෑවිච්ච තැන කන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා මේ recipe එකට කැමති වෙයි කියලා. මගේ වීඩියෝ වලට කැමති නම් like කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. තාමත් මගේ channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක මේ රසම රස Gowa recipe එක මම කොහොමද හැදුවේ කියලා බලන්න. ග්‍රෑම් 150ක වගේ Gowa කෑල්ලක් කපලා අරගෙන තියෙනවා. ගොඩාක් සිහින්වත් නෙමෙයි, ගොඩාක් ලොකුවටත් නෙමෙයි. තරමක් මෙන්න මේ වගේ කෑලි හිටින විදිහට තමයි කපලා අරගෙන තියෙන්නේ. පොඩි අලගෙඩි දෙකක් මේ වගේ පොඩි කෑලි වලට කපලා අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ බිත්තර දෙකක් අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩියක් මේ විදිහට කොටු හැඩයට කපලා අරගෙන තියෙනවා. ආමිරිස් කරල් දෙක තුනක් මේ විදිහට කපලා අරගෙන තියෙනවා. ඒ වගේම කුරුඳු පොතු පොඩි කෑල්ලක් අරගෙන තියෙනවා. සුදුලුණු බික් 3-4ක් මේ විදිහට චූටිට කපලා අරගෙන තියෙනවා. එනසල්ලට කීපයක් තලලා අරගන්න. ඒ වගේම කරාඹුණ ඇටි ටිකක් අරන් තියෙනවා. කරපිංච රම්පි කොර කෑල්ලක් අරන් තියෙනවා. කහකුඩු තේ හැඳි කාලක් අරගෙන තියෙනවා. සෝයා සෝස් අරගෙන තියෙනවා තේ හැඳි එකක්. ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි. බටර් මේස හැන්දක් විතරක් ඕන කරනවා. කෝන් ෆ්ලවර් අරගෙන තියෙනවා තේ හැන්දක්. කෝන් ෆ්ලවර් ටිකට වතුර අඬු කෝප්ප භාගයක් එකතු කරලා ඒ ටික දිය කරගන්නයි හදන්නේ. දිය කරගෙන මේක පැත්තකින් තියාගන්න. භාජනයක් ලිපේ තියාගෙන ඒකට අරගත්තු බටර් ටික එකතු කරගමු. තෙල් ටික රත් වෙනකොට අපි කපාගත්තු අල ටික එකතු කරගමු. ලිපේ ගින්දර ටිකක් වැඩි කරලා දැන් අල ටික බෙදෙන්න දෙන්න. අල ටිකේ පාට ලාවට වෙනස් වෙනකොට අපි ඒකට කපාගත්තු සුදු ලුණු ටික එකතු කරනවා. ඒකටම රම්පේ කරපිංච ටිකත් එකතු කරලා තලාගත්තු එනසාල් ටිකත් එකතු කරගමු. කරාඹුණ ඇටි ටිකත් එකතු කරගමු. එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ඊළඟට කුරුඳු පොතු කෑල්ලත් එකතු කරන්න. ඊළඟට කපාගත්තු ආමිරිස් ටිකත් එකතු කරමු. ඊළඟට කපාගත්තු ලුණු ටික එකතු කරගමු. ඊළඟට මම මේකට අපි අරගත්තු බිත්තර දෙක එකතු කරනවා. බිත්තර දෙක එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ඔන්න දැන් මම Gowa ටික එකතු කරගන්නවා. Gowa ටික එකතු කරලා කලවම් කරන්න හොඳට. ලිපේ ගින්දර අඩු කරන්න මේ වෙලාවෙදි ටිකක්. දැන් එකතු කරනවා ගම්මිරිස් කුඩු ටික. කහ කුඩු ටිකත් එකතු කරගමු. ඊළඟට එකතු කරනවා සෝයා සෝස් ටිකත්. ඔන්න මම අවසානයේ එකතු කරගන්නවා හදාගත්තු කෝන් ෆ්ලවර් ටික. ඔයාලට කෝන් ෆ්ලවර් නැත්නම් මේ වෙලාවේදී පුළුවන් උකු පොල් කිරි අරගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදාගත්තු රසම රස Gowa ව්‍යංජනය. ඉතින් මේක හදාගත්තොත් ගොඩාක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. හැදුවොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් කොහොමද රස කියලා කියන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අලුත් රසවත් වීඩියෝ එකකින් යලිත් හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි.